एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवनि दिगेरुमाय वर्षा कोलमें पिटुए विमुक्ति के सिरुरें ए लेसुंद उरागेने आदरे रसने पपुटम गेने ओगे हुस्मिन अलुत हुस्मा गेने वैंडी अन्राधपुरे बला नूर पार दिगी अद्दि वाशा दिनेत पियागेन ए मोते अली अली सी कलाय धन्मट अपे आदरे गेन भय नै अपे अनागते गेन भय नै पुतागे अनागते गेन भय नै ओयादे हेम भयक्म मगे पपुएं अयिन कला वाशा वेवुलमिन मेन सितुआय दैवी मे मोहत कोहम उदाहुआद किया है दान्ने नेत ए तद उदयसने ओगे दितोल मत मे दितोल तदवी सर्वी तिबू भव वाशाट मतके अद ओयाव बदागानिद्दि मट देनुने इदा अंतिम दवसे ओयाव कलुतरदि बदागत वेलावे देनिच्च रसनेमय ए रसने कवदावत नेति वेन्ने कवदावत ने काटवत होलवन्न बेरी वेच्च ओयागे अत अद मगे मूनटम आवा वामे मून अत गैवा मट होंदट मतकाय वाशाट पुदुम नेत मी आदरेट एम पुंची देयक करन्नट नोहेकिना वेडाक नेत ओया लंग गैनु दाहा कीटियात मट कमक ने एयालट मोनवत करन्न बै एयाला निकं वेडाक नेति वेडाक करन्नी ए मून वाशाट होंदट मतकय ऐ लसने सबैय ए द्वारशाट बियाद देनेन्नी नेत नंद माव गेदरिंग एलवला अयट लंकल एयाव पुतुमाय मम मामागे नंगी गिदुव ऐ मटे आयते नुतुन्ने वाशा सिती दुखेने दैं ईट वडा आयतिया ओगे जीविते वेनुवेन लबी एत ए मे तने बदागिन इन्ना पेटियाय पुंजी विमुत्तिय मे मोरगड पौले देविनी मुनुपुराय मे पेटियागे अंगे दुवन लेवलट सुराम्याट एरहिविय नोहक ओयाट इक्मंट सनीप वेयि कियला मट हितेनवा एहेम उनोत् अपि इक्मंट हम्ब वेयि एहेत् मं आयेत् ओयाव बलन्न कोलंब इन्ने ओया दैन मावयि पुतावयि बलन्न इन्न ओन एतकल् मं इन्नवा मट इन्नम वेनवा वर्षा दैस् पियागेनम सितुआय केल्ले प्रियंवदा कथा कले वाशागे उरतले पिरिमा दिमिनी वर्षा दैसरिये दुप्पा सिनावक पाय मे कोहेद प्रिया मे पोल गावेल बट उनावगे इने केल्ले प्रियंगदा वाशागे गेलट पीटियातले तबा बैलुआय एक एरले याई प्रिया मनवा दैस पियागे नहीं तुए केल्ले इन्ने निदागेन नोन बाव देन प्रियंगदा ऐसुआय දැන් හිත නිදාස් ප්‍රියා මට ඕන උනේ උඹට ඒ නිදාස දෙන්න කෙල්ලේ දැන් ඉතින් යා කවදා හරි එනකල් මට ඉන්න පුළුවන් අයියා එයි මග නවත්තලා මොන හරි බොන්න අරන් දෙන්නද කුරුණෑගලට ගිහිම්ම බොමු වාෂා පුතාගේ හිස අතගා කීවාය ගිහින් ඉබ්බන්ට හෝටලේ වැඩ පටන් ගමු කරමු ප්‍රියා किले धवसक इतिं मंग उबवाय अम्मवाय दाले आई किल हितन वद अरा अनुराधपुर पोड़ी गिदर प्रियंगदा कथा नुकर सिना सुनाय हेम गियद किल गेन अहितक नेत हेम करन ने प्रिया कवदावत करन ने यानवनांगे उबवाय अम्मवाय तरगेन किलो देन्न आत पटलवागेन थदकर गाताय ए बैंदीमक उनुसुमय प्रियंगदा वामतीन दैस पिसदा गाताय मोरगड माता साक्विति देसाद मेदा देसाद बैलुए असर नवय है में केल्लट बैरी आपिट मून देन्न अडुम गाने दुव ओयाटवात मेदाट बैलुने साक्विति देसय एत्त कियन्नट मेदाट सिते एत्त एहित दैडिकर गाताय के
කෙල්ල ඉන්නේ මොහොන දෙන්නට අමාරුම තත්ත්වයක. දන්නේ තාත්තේ හම්බ වෙලා වැඩක් නැහැ කියලා කෙල්ල දන්නවා ඇති. ඒකනේ හොරෙන් දුවලා ඇවිත් බලලා ගියේ. මේ කෙල්ල කොහොම ජීවත් වෙනවද? දුක් විඳිනවා ඇති. පව්. අම්මත් නැති කෙල්ල. මේදා කිව්වේ අඬමින් මිනේ. ආවත් අපි කෙල්ලට මූණ දෙන්නේ කොහමද තාත්තේ? මේ වෙන්න යන්නේ පුදුම දේවල්නේ. සක්විති කලකිරීමෙන් කීවේ. මොරගොඩ මහතාද හිස වැනුවේ. අම්මා මොන වෛරයක් කෙල්ලගෙන් ගන්නවද දන්නේ නැහැ. නාලනී පවා අම්මටයි මටයි හරි ආදරෙන් හිටියේ. කෙල්ල අවජාතක කෙල්ලෙක් කියලා හිතනවා ඇති. නාලනී එහෙම නරක ගෑණියෙක් නෙමේ. ආදරේ කළා. ඌ මත්තෙම නැහුණා. පවුලත් නැති වුණා. දේපොලත් නැති වුණා. එහෙම ගෑණිගේ දුවටත් උනේ ඒකනි තාත්තේ. අපි වැරද්ද කළේ. අපි රත්නපුරේ ගෙදර හිටපු කෙල්ලව අරගෙන ආවේ. පව්. අද ඒකේ අනාථ වෙලා. මොරගොඩ මහතාටද ඒ නොතේරෙනව නොවේ. තාත්තේ. ලොකු පුතේ. අම්මා තාත්තට මොනවාරි කිව්වද? ඒ කිව්වේ ලොකු පුතේ. හිමාලි ගැන. මොරගොඩ මහතා බිම බලාගෙන උන්නේ. කිව්වේ නැහැ. ඒත් කරන්න යන්නේ මොකද්ද කියලා මන් දන්නවා. මල්ලිට මෙච්චර ආදරේ කෙල්ලෙ කිනිද්දි එහෙම වෙන එක අපරාධයක්. එයා හිතුවොත් කරනවාමයි. දරු හැදුවේ යානේ. මේදා අසරණව බිම බලාගත්තාය. මල්ලි සනීප වෙච්ච දවසක එයාත් මේවා හිතන්න එපැයි. කොහොමත් අම්මා මේ කසාදි කරනවා. මේදා කීවාය. අම්මා මාව යාගේ ලේලි කෙනෙක් විදියට පිළිගන්නේ කොහමටත් නෑ. මං ගොඩක් ඈත් වෙලා ඉන්නේ තාත්තේ. එහෙම එකේ කියන්නට ගියදී මේදා ගිලගත්තාය. හිතන්න අමාරුයි මොනවා වෙයිද කියලා. මටත් කතා කරන්න දවසක් එයිදුව. මොරගොඩ මහතා කීවේ මේදා කතා කළේ නැත. මල්ලි කෙල්ලව හොයාගෙන යන දවසට අම්මට ගෙදර තියාගත්ත ගෑනුන්ට උත්තර දෙන්න වෙයි. උන් උසාවියයි. මල්ලි කෙල්ල නැතුව ජීවත් වෙන්නේ නැහැ. මේදා කිව්වේ එපමණකි. හිමාලි සිටියේ මේ ළඟම වර්ෂ ඇතයි කියාය. මේ සියල්ල මේදා සක්විති දන්නවා කියාය. එයා යන්න ගත්තම ඒක අර බාගෙට නවත්තන්න බෑ. කඩාගෙන යයි. මටත් පිටකොටුවෙන් බස් එකේ නැගලා හිස අතෙම නුවර යන්න වෙයි. මුන්ට මොකද? හිමාලිගේ පපුව මේ තරම්ම හෙලවුනේ වර්ෂාද ආ නිසාය. ඒකේ නැත්නම් මෙයා මංගාවට එනවා. කාට හරි ලව් කරන්නත් එපැයි. ඒත් ඒකේ එනකන් ඒ දේ කරන්න බෑ. කොහොමටත් බෑ. හිමාලි 17 සිතුවාය. හිතුනොත් අදරය ගෙදර යනවා. ගිහින්ම හිතනවා. මේ හොස්පිටල් වල නැවතිලා හිතන්න බෑ. සියලු තීරණ ඇත්තේ විමුක්ති අතය. එහෙත් ඔහු මේ දවස්වල පුදුමාකාර ලෙස තමාව ප්‍රතික්ෂේප කරයි. මුල් කාලේ මාත් එක්ක කොච්චර ලස්සනට වුණද? මං පිස්සු යටුණා. ඒ දවස් සිහිවෙද්දි හිමාලිගේ වතම ඇකිලීගෙන යයි. ඇය ආශා කළේ ඒ විමුක්තිටය. එහෙත් අද ඉන්නේ ඒ විමුක්ති නොවේ. අලුතෙන් ඉපදීගෙන එන විමුක්ති කෙනකි. කමක් නෑ. ගෙදර ගිහින් එනවා. මට විමුක්තිය නැතෝ ජීවත් වෙන්නම බෑ. මම එයත් එක්ක ගෙවන ජීවිතය ගැන හිතාගෙන ඉවරයි. ආය ජීවිතයක් ගැන මට හිතන්න බෑ. හිමාලි දැඩිව සිතාගත්තාය. මොන දේ කරන්නත් ඕකී ඉන්න තැනක් හොයා ගන්නම වෙනවා. එහෙම හොයාගත්තොත් ගොඩ මාගෑනිට කියලම එයාව ඉවරයක් කරලා දාන්න පුළුවන්. හිමාලි ඒ තරම්ම දුෂ්ට ලෙස සිතුවාය. දැන් මේ සැප සම්පත්වලට මං පුරුදෙලා ඉවරයි. ආයෙත් බස්සල යන්න බෑ. පොඩි ගෙදරක ජීවත් වෙන්න බෑ. වතුරේක පවා ගෙනත් දෙන්න වැඩකාරයෝ ඉන්න ඕනි. ඒ ජීවිතේ පුදුමයි. බලමු. ඒකෝ මේ පාරෙන් අයින් කරලම දානවා. එතකොට මායි ඉන්නේ. එදාට විමුක්ති මගේ අත අල්ලා ගන්නවා. ඒත් මේ මොහොත වෙද්දි විමුක්තිගේ අත අල්ලා ගන්නට
ඒ ලේ වලින්ම සෑදුණු තවත් කෙනෙක් ඉපදී ඇති බව හිමාලි දන්නේ නැත. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට. මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.